subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. මේකේ තියෙන ගොඩක් වෙලාවට ගැටලුවක් වෙන දෙයක් තමයි ෂටල් එක දාන්නේ කොහොමද කියන එක. ෂටල් එක දානකොට හැම වෙලාවෙම නූල ඔතලා තියෙන පැත්තට විරුද්ධ පැත්තටයි දාන්න ඕනේ. එතරම්දී පැත්ත වර්ධින්න නැතුව හරියටම බලා ගන්න තියෙන හොඳම ක්‍රමය තමයි ෂටල් එකේ උඩ තියෙනවනේ කට් එකක් නිකන් කොටසක් නෑ වගේ. ඒ වම් අතේ ෂටල් එක තියාගෙන ෂටල් එකේ කට් එක උඩ අතට තියාගෙන බොබින් එක අතට ගත්තාම බොබින් එකේ නූල ඔතලා තියෙන පැත්ත යට පැත්තෙන් ආවොත් වැරදි. ඒ කියන්නේ අපි වම් අතේ අල්ල උඩ ෂටල් එක තියාන කට් එක උඩ තියාගත්තාම දැන් මෙන්න මේ විදිහට දැම්මොත් වැරදි. අපි දාන්න ඕනේ මෙන්න මේ විදිහට. බොබින් එකේ නූල ඔතලා තියෙන පැත්ත තියෙනවනේ. ඔතලා තියෙන පැත්ත උඩ පැත්තෙනුයි එන්න ඕනේ. කට් එක ෂටල් එකේ කට් එක උඩට තියාගෙන බොබින් එක ළඟට ගත්තාට පස්සේ බොබින් එකේ නූල තියෙන්න ඕනේ උඩ පැත්තේ. එතකොට ඒ විදිහට දැම්මහම ෂටල් එකේ නූල එන්නේ ඔතලා තියෙන පැත්තට විරුද්ධ පැත්තට. එතකොට ඒකේ තියෙන වාසිය තමයි නූල ටෙන්ෂන් අපි ත්‍රෙඩ් නූල ඔතනකොට ටෙන්ෂන් එකට දානවනේ. නූල දාලානේ ගන්නේ පොඩි ටෙන්ෂන් එකට. ඒ ටෙන්ෂන් එකේ දෙන පීඩනේ තියෙනවනේ. ඒ ටෙන්ෂන් එකෙම ඒ ප්‍රෙෂර් එකකින්ම තමයි නූල ඇතිලා තියෙන්නේ. ඒතර මහනකොට යට නූල බුරුල් වෙන්නේ සහ තද වෙන්නේ නැහැ. එකම ටෙන්ෂන් එකකින් නූල එනවා. ඒක නිසා ඔතලා තියෙන පැත්තට දාන්න එපා. ඔතලා තියෙන පැත්තට විරුද්ධ පැත්තටයි දාන්න ඕනේ. දැන් ගොඩක් වෙලාවට අපි හුරු වෙලා තිනවා සමහරක් වෙලාවට කැටලොග් වල පවා තියෙන්නේ ලෙච් එකෙන් අල්ලලා. ඒ කියන්නේ මේ තියෙන මේ කොටස ලොක් වෙන කෑල්ල. ඒකෙන් අල්ලලා තමයි ගොඩක් අය ෂටල් එක දාන්නේ. එහෙම දානකොට සමහරක් වෙලාවට ෂටල් එක හරියට ඇතුළට නොවැටුණා වෙන්න පුළුවන්. එහෙම වුණාම අපි මහන්න පටන් ගත්ත ගමන් ඉදිකටත් වෙලා ෂටල් එකේ වදිනවා. ෂටල් එක ගැල්ල ලිටිසික් වෙනවා. සමහරක් අය නූල් හිර වෙනවා. ලොකු ප්‍රශ්නයක් වෙනවා. මෙන්න මේ විදිහට තමයි දාන්න ඕනේ. ලෙච් එකෙන් අල්ලලා දාන්න එපා ෂටල් එක. ෂටල් එක ලෙච් එකෙන් අල්ලලා දානකොට අපිට අර ක්ලික් කියලා සද්ද එන්නේ නැහැ. ෂටල් එක හරියට වැටුණාද කියලා අපිට හොයාගන්න තියෙන එකම ක්‍රමය තමයි මොකද අපි පාත් වෙලා බලන්නේ නැති නිසා ක්ලික් කියලා සද්දයක් එනවා. ඒ සද්දේ එනවද කියලා බලන එක. සහ ෂටල් එක දානකොට ෂටල් එකේ මේ තියෙනවානේ ෂටල් ෆින්ගර් එකක්. මේ ලෙච් එකට මෙහා පැත්තෙන් දකුණු පැත්තේ තියෙනවා ෂටල් එකේ පොඩි කට්ටයක් වගේ ලෙච් එකත් එක්ක ලෙච් එකෙන් අල්ලපුවම ඇදෙන කෑල්ල. ඒක කැරියර් එකේ තියෙනවානේ අපේ පැත්තෙන් පොඩි කට් එකක්. අන්නේ කට් එක ඇතුළට ෂටල් එකේ එළියට නිරලා තියෙන කොටස බහින විදිහට ලෙච් එකෙන් අල්ලන්නේ නැතුව නිකම්ම තියලා කට් එක හරියටම කැරියර් එකේ කට් එකට තියලා මාපට ඇඟිල්ලෙන් තද කරා නම් ක්ලික් කියලා සද්දයක් එක්ක ෂටල් එක වැටෙනවා. එතකොට හරියටම ෂටල් එක වැටුණාද නැද්ද කියන එක අපිට තීරණය කරන්න පුළුවන්. ලෙච් එකෙන් අල්ලලා දානවට වැඩිය ඒක ලේසි. subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න.